අපිට මේ වාක්‍ය හදනකොට ඔයා අද මොකුත් කෑවේ නැද්ද? ඔයා අද මොකුත් කෑවේ නැද්ද නම් ඔයා ඒ කියන්නේ අතීතයේදී ඔයා මොනවත් අද දවසේ දැන් කාලා නැද්ද කිව්වහම ඒක අතීත කාලයේදීනේ. අතීත කාලයේ නෙගටිව් ෆෝම් එකට තමයි මේක අයිති වෙන්නේ. මේක ප්‍රශ්නයක් අහන වාක්‍යයක්. එතකොට ඔයා අද මොකුත් කෑවේ නැද්ද කියලා අහද්දී did, didn't, didn't, you, ඔයා නම් you, කෑම නම් කෑවේ නැත්නම් කෑම, කෑවේ නැත්තම් eat, didn't you eat, මොකුත් කිව්වහම anything, anything, අද නම් today. මේක සම්පූර්ණ වාක්‍යයේ didn't you eat anything today? ඔයා අද මොකුත් කෑවේ නැද්ද?